Solution about singular points. අපි මීට කලින් බැලුවා කොහොමද ordinary point එකක් තියෙන differential equation වල solution එක ගන්න කියලා. එතකොට දැන් බලන්න යන්නේ singular point එකක් තියෙන differential equation වල කොහොමද power series solution එක ගන්න කියලා. හරි මුලින්ම මම සාධාරණ differential equation එකක් කලින් අර ordinary point වල ලිව්වා වගේම ලියාගත්තොත් p0 d වර්ගය y යට dx වර්ගය ධන p1 dy by dx ධන p2 y equal 0 කියලා සාධාරණ ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකක් ගත්තොත් මේකේ සිංගියුලර් පොයින්ට් කියලා කියන්නේ p0 ඒ කියන්නේ දෙවන අවකලන සංගුණකයේ ඉදිරියේ තියෙන ප්‍රකාශනයේ බිඳුවක් වන x වල අගයන් වලට. එතකොට මට මේක අර්ථ දක්වන්න පුළුවන් සිංගියුලර් පොයින්ට් කියන එක අර්ථ දක්වන්න පුළුවන් when x equal a p0 equal to 0 එහෙනම් අපිට කියන්න පුළුවන් then x equal a is a singular point of මේ equation එක 1 කියලා ගත්තොත් then x equal a is a singular point of equation 1. එතකොට p0 කියන දෙවන අවකලන සංගුණකයේ ඉදිරියේ තියෙන ප්‍රකාශනයේ බිඳුවක් වන x වල අගයන් වලට තමයි singular point කියලා කියන්නේ. එතකොට මේ singular point වලට තව අර්ථ දැක්වීමක් තියෙනවා. ඒක තමයි මම මුලින්ම මේ දීලා තියෙන පළවෙනි ප්‍රකාශනයේ සියලුම පද p0 කින් බෙදාගෙන යනවා. සමහර පොත්වල මෙන්න මේ අර්ථ දැක්වීම තමයි තියෙන්නේ. p0 කින් බෙදාගෙන ගියොත් මේ පළවෙනි ප්‍රකාශනයම එතකොට අපිට එනවා ප්‍රකාශනයක් d වර්ගය y dx වර්ගය ධන p1 බෙදීම p0 කියලා එතන අලුත් පදයක් එනවා. dy by dx ධන p2 බෙදීම p0 y equal 0. එතකොට මේ කරන්නේ පළවෙනි සමීකරණය දීලා තියෙන පළවෙනි සමීකරණයේ සම්පූර්ණ පද p0 කින් බෙදාගෙන යනවා. බෙදාගෙන ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ සමීකරණයක් එනවා. එතකොට මේකේ කියන්නේ when x equal a x සමානයි a වෙද්දී p1 බෙදීම p0 සහ p1 by p0 and p2 or p0 equal to infinity. ඒ කියන්නේ මේ දෙක අනන්තයක් වෙනවා නම් p1 බෙදීම p0 x සමාන a වෙද්දී p1 බෙදීම p0 යි p2 බෙදීම p0 යි අනන්තයක් වෙනවා නම් අන්නේ අපි x වලට ගත්ත අගයට කියනවා සිංගියුලර් පොයින්ට් එකක් කියලා. අර කලින් කියපු එක තමයි මේක අනන්තයක් වෙන්න නම් p0 එක බිඳුවක් වෙන්න බෑ. එහෙනම් p1 බෙදීම p0 සහ p2 බෙදීම p0 කියන එක අනන්තයක් වෙනවා නම් අපි ඒ ගත්ත x වල අගයට කියනවා සිංගියුලර් පොයින්ට් එකක් කියලා. x equal a p1 within p0 and p2 or p0 equal infinity, then x equal a is a singular point. එහෙනම් p1 within p0 සහ p2 within p0 කියන එක අනන්තයක් වන x වල අගයන් වලට singular point කියලා කියනවා. ඊට පස්සේ මේ singular point කියන එක ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. singular point කියන එක බෙදෙනවා ප්‍රධාන කොටස් දෙකකට regular singular සහ irregular singular කියලා. ඒකේ මම පළවෙනි එක ගන්නම් regular singular කියන එක. regular singular point. singular point බෙදෙනවා කොටස් දෙකකට regular singular point සහ irregular singular point කියලා. මේ regular singular point මොනවාද කියලා අපි හොයාගන්නේ මුලින්ම අපි බලන්න ඕනේ මොනවාද
සිංගියුලර් පොයින්ට් කියන්නේ කියලා. සිංගියුලර් පොයින්ට් හොයාගත්තට පස්සේ ඒවා රෙගියුලර් ඒවද ඉරෙගියුලර්ද කියලා හොයාගන්න ඕනේ. ඒක හොයාගන්නේ මුලින්ම තියෙන පොඩි ප්‍රකාශන දෙකක්. මේක මතක තියාගන්න ඕන එකක්. Q1 කියලා එකක් තියෙනවා. ඒක තමයි x ඍණ a වතාවක් p1 over p0 ප්‍රකාශන දෙකක් තියෙනවා. එකක් තමයි x ඍණ a වතාවක් p1 බෙදීම p0 and අනිත් ප්‍රකාශනය තමයි Q2 කියලා කියන්නේ. ඒක එනවා x ඍණ a වල වර්ගය වතාවක් p1 බෙදීම p0 කියලා. මේ දෙක මතක තියාගන්න ඕනේ. එක ප්‍රකාශනයක් තමයි x ඍණ a වතාවක් p1 බෙදීම p0 කියලා කියන්නේ. අනිත් ප්‍රකාශනය Q2 කියලා කියන්නේ x ඍණ a වල වර්ගය වතාවක් p1 බෙදීම p0. එතකොට අපි දැන් රෙගියුලර්ද සිංගියුලර්ද කියලා හොයාගන්නේ මේ Q1 සහ Q2 x වල යම්කිසි අගයකදී Q1 සහ Q2ට අගයක් එනවා නම්, ඒ කියන්නේ අනන්තය නොවි අගයක් එනවා නම් අපි අන්න ඒ x වලට ගත්ත අගයන් වලට කියනවා රෙගියුලර් සිංගියුලර් පොයින්ට් කියලා. එතකොට ඒක මට අර්ථ දක්වන්න පුළුවන්. when x equal a, Q1 and Q1 සහ Q2 does not equal to infinity, අනන්තයට අසමානයි නම් අපි අන්න ඒ ගත්ත x ලාගයන් වලට කියනවා regular singular point කියලා. then x equal a is a regular singular point. එහෙනම් රෙගියුලර් සිංගියුලර් පොයින්ට් කියලා හොයාගන්නේ මෙන්න මේ Q1 Q2 කියන ප්‍රකාශනයට තාත්වික උත්තරයක් එනවා නම්, ඒ කියන්නේ අනන්තය නොවි බිඳුව එන්නත් පුළුවන්. Q1 හරි Q2ට බිඳුව හරි වෙන උත්තරය තාත්වික උත්තරයක්. ඒ කියන්නේ අනන්තය නොවන උත්තරයක් එනවා නම් අපි කියනවා එහෙනම් x සමානයි a කියලා කියන්නේ රෙගියුලර් සිංගියුලර් පොයින්ට් එකක් කියලා. ඒ වගේම තමයි ඉරෙගියුලර් සිංගියුලර් පොයින්ට් කියන්නේ. irregular singular point. irregular singular point කියලා කියන්නේ මේ ප්‍රකාශන දෙකෙන් Q1 ගේ x සමානයි a වෙද්දී x වල යම්කිසි අගයකදී Q1 සහ Q2 කියන ප්‍රකාශන දෙකෙන් එකක් හරි අනන්තය වෙනවා නම් අන්න ඒ වලට අපි කියනවා irregular singular point කියලා. මොකද්ද එහෙනම් x සමානයි a වෙද්දී ඒක මට කියත හැකි when x equal a Q1 or Q2 equal to infinity. Q1 හරි Q2 හරි දෙකෙන් එකක්. දෙකම හරි දෙකෙන් එකක් හරි අනන්තය වෙනවා නම් ඒ ගන්න x වල අගයන් වලට අපි කියනවා irregular singular කියලා. irregular singular point. එහෙනම් අපිට singular differential equation එකක අපි singular point හොයාගත්තට පස්සේ ඒ හොයාගත්ත point එක regular singular point එකක්ද irregular singular point එකක්ද කියන එක හොයාගන්නේ මෙන්න මේ Q1 සහ Q2 කියන ප්‍රකාශන දෙකෙන්. මෙන්න මේ ප්‍රකාශන දෙක මතක තියාගන්න ඕන ප්‍රකාශන දෙක. හරි, ඊට පස්සේ බලමු කොහොමද ගානකින් මේ රෙගියුලර් සහ ඉරෙගියුලර් සිංගියුලර් පොයින්ට්ස් හොයන්නේ කියලා. මම ගානක් තියාගෙන තියෙනවා. මේකේ දීලා තියෙනවා about x equal 0 කියලා. එහෙනම් මුලින්ම අපි හොයාගන්න ඕනේ x සමානයි බිඳුව කියලා කියන්නේ මේ දීලා තියෙන differential equation එකේ singular point එකක්ද ordinary point එකක්ද කියලා. එහෙනම් මම ඒක හොයාගන්නේ p0 කියන ප්‍රකාශනය තමයි මේකේ දීලා තියෙන 2x වර්ගය.
දෙවෙනි අවකලන සංගුණගේ ඉදිරියේ තියෙන ප්‍රකාශනයනේ p නෝට් කියලා කියන්නේ. එතකොට ඒකේ x වෙනුවට බිඳුව ආදේශ කළොත් මම ලියත හැකි when x equals 0 p නෝට් එක බිඳුවක් වෙනවා. ඒ කියන්නේ x සමානයි බිඳුවක් වෙද්දී p නෝට් එක බිඳුවක් වෙනවා. එම නිසා මට කියන්න පුළුවන් එම නිසා x equals 0 is a singular point. The singular point of above equation. හරි. එහෙනම් මුලින්ම හොයාගන්න ඕනේ මේ දීලා තියෙන එක්සලාගේ අපිට දීලා තියෙන ඉක්වේෂන් එකේ සිංගියුලර් පොයින්ට් එකක්ද කියලා. සිංගියුලර් පොයින්ට් එකක් සිංගියුලර් පොයින්ට් එකක් කියලා හොයාගත්තට පස්සේ ඒක රෙගියුලර් එකක්ද ඉරෙගියුලර් එකක්ද කියලා හොයාගන්න ඕනේ. මම කිව්වා ඒකට ප්‍රකාශන දෙකක් තියෙනවා. මෙන්න මේ Q1 Q2 කියන එක. දැන් බලමු කොහොමද මේ Q1 Q2 පාවිච්චි කරලා මේක රෙගියුලර්ද ඉරෙගියුලර්ද කියලා හොයාගන්න කියලා. මුලින්ම මම ප්‍රකාශනය ලියනවා නම් Q1 සමානයි x ඍණ a වතාවක් P1 බෙදීම P නෝට්. මුලින්ම මම Q1 එක හොයාගත්තා. Q1 සමානයි x ඍණ a. a වෙනුවට තියෙන්නේ මොකද්ද? එතකොට අපිට a වෙනුවට දීලා තියෙන්නේ බිඳුව. x වෙනුවට දීලා තියෙනවා කියන්නේ ගන්න. එතකොට a වෙනුවට ගන්න ඕනේ බිඳුව. එතකොට x ඍණ බිඳුව වතාවක් P1 විදිහට මේකේ තියෙන්නේ මොකද්ද? P1 විදිහට තියෙන්නේ 3x. 3x බෙදීම 2x වර්ගය. ඔන්න ඕක තමයි එතකොට ප්‍රකාශනය එන්නේ. එතකොට මේක මම සුළු කරොත් Q1 සමාන වෙනවා x වතාවක් 3x යට 2x වර්ගයට. එතකොට මේ xට මෙන්න මේ වර්ගය කැපිලා යනවා. එතකොට ඉතුරු වෙනවා 3 බෙදීම 2 කියලා සංඛ්‍යාවක්. හරි. ඊට පස්සේ මම Q2 කියන එක ආදේශ කරොත් Q2 කියලා කියන්නේ x ඍණ a ගේ වර්ගය වතාවක් P2 බෙදීම P නෝට්. දැන් P2 විදිහට තියෙන්නේ මොකද්ද? P2 විදිහට තියෙන්නේ x වර්ගය ඍණ 4. x වර්ගය ඍණ 4 බෙදීම P නෝට් විදිහට තියෙන්නේ 2x වර්ගය. හරි. මේකේ a කියලා ගන්න අපි බිඳුව a කියලා ගත්තේ බිඳුවනේ x සමානයි බිඳුව. එතකොට x ඍණ බිඳුව වතාවක් මෙතන x වර්ග ඍණ 4 බෙදීම 2x වර්ගය. එතකොට මම මේක සුළු කරොත් එහෙම මෙතන එනවා x වර්ග ඍණ 4 බෙදීම මේ xට මෙතන x එකක් කපලා ගියාම එනවා 2x කියලා පදයක්. මෙතන පොඩ්ඩක් වැරදුනා. x ඍණ a ගේ වර්ගය නෙමෙයි තියෙන්නේ. x ඍණ a සම්පූර්ණකයේ වර්ගය තියෙන්නේ. එතකොට මෙතනත් වර්ගය වුණාම x වර්ගයක් එනවා. එතකොට x වර්ගයට මේ x වර්ගය කැපිලා යනවා. එතකොට මෙතන ඉතුරු වෙනවා මෙතන x වර්ගය වතාවක් මේක සුළු වුණාම x වර්ගයක් එනවා. එතකොට මේ x වර්ගයට මේ x වර්ගය කැපිලා ගියාම උත්තරයක් එනවා x වර්ග ඍණ 4 බෙදීම 2 කියලා. මේකෙත් අපි x වෙනුවට ආදේශ කරන්න ඕනේ බිඳුව. මොකද x සමානයි බිඳුවනේ ගන්නෙ. එතකොට x වෙනුවට මෙතනත් ආදේශ කරන්න ඕනේ බිඳුව. එතකොට බිඳුව ආදේශ කළොත් එහෙම ඍණ 4 බෙදීම 2යි. ඍණ 4 බෙදීම 2යි කියලා කියන්නේ උත්තරයක් එනවා ඍණ 2යි කියලා. දැන් අපිට පේනවා Q1 සහ Q2 කියන පද දෙකටම උත්තර දෙකක් ඇවිල්ලා තියෙනවා. එකක් 3 බෙදීම 2 අනිත් එක ඍණ 2. එහෙනම් Q1 සහ Q2ට උත්තර ඇවිල්ලා තියෙන නිසා අනන්තය නොවි උත්තරයක් ඇවිල්ලා තියෙන නිසා x සමානයි බිඳුව කියලා කියන්නේ රෙගියුලර් සිංගියුලර් පොයින්ට් එකක් කියලා කියන්න පුළුවන්. එහෙනම් මම කියනවා x equal 0 is a regular singular point. Regular singular point. Equation point of above equation කියලා.
එතකොට මෙන්න මේ විදිහට තමයි රෙගියුලර්ද ඉරෙගියුලර්ද කියලා හොයාගන්නේ. හරි ඊට පස්සේ බලමු තවත් උදාහරණයක් අරගෙන කොහොමද මේක තවදුරටත් හොයන්නේ කියලා. හරි මම තව ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකක් අරගෙන දෙනවා. මේකේ මුලින්ම අපිට කියනවා සිංගියුලර් පොයින්ට් හොයන්න කියලා. එතකොට සිංගියුලර් පොයින්ට් කියලා කියන්නේ p නෝට් එක බිඳුවක් වන x ලා අගයන් වලට. මම මුලින්ම ගන්නවා p නෝට් සමානයි x වර්ගයේ වතාවක් x ඍණ 2 වර්ගය කියලා. එහෙනම් මුලින්ම x වලට බිඳුව ආදේශ කරලා බලනවා. x සමානයි බිඳුව x සමානයි බිඳුව මෙන්න මේ ප්‍රකාශන x වලට බිඳුව ආදේශ කරොත් p නෝට් එක කොහොමද බිඳුවක් වෙනවනේ. එහෙනම් x සමානයි බිඳුව කියලා කියන්නේ සිංගියුලර් පොයින්ට් එක. ඊට පස්සේ x සමානයි 1 x සමාන 1 ආදේශ කළොත් අපි දෙකම පේනවා. මෙතන x 1 ආදේශ කළොත් උත්තරයක් එනවා. 2 ආදේශ කළොත් මෙතන 2 ඍණ 2 බිඳුවක් එනවා. එහෙනම් ආයේ x සමානයි 2 ආදේශ කළොත් x equal to x සමානයි 2 ආදේශ කළොත් p නෝට් එක බිඳුවක් වෙනවා. එහෙනම් මට කියත හැකි when x equals 0 and x equal to are singular points. මේ equation එක 1 කියලා ගත්තොත් singular points of equation 1. හරි. දැන් අපිට singular point දෙකක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි බලන්න ඕනේ මේ singular point දෙකම රෙගියුලර්ද නැත්නම් ඉරෙගියුලර්ද නැත්නම් එකක් රෙගියුලර්ද එකක් ඉරෙගියුලර්ද කියලා. හරි. මුලින්ම මම x සමානයි බිඳුව ගන්නවා. x සමානයි බිඳුව. අපි බලන්නේ කොහොමද? බලන්න නම් ප්‍රකාශන දෙකක් තියෙනවා. මේ ප්‍රකාශන දෙකට ආදේශ කරලා බලන්න ඕනේ. නම් පළවෙනි ප්‍රකාශනය තමයි q1 සමාන වෙනවා x ඍණ a p1 over p නෝට්. හරි. එතකොට මම මේකේ a කියලා කියන්නේ බිඳුව x සමානයි a කියලා ගන්න. එතකොට a වෙනුවට තියෙන්නේ බිඳුව x වෙනුවට තියෙන්නේ බිඳුව. මුලින්ම අපි a එක ආදේශ කරලා ඉන්න ඕනේ. x ඍණ බිඳුව වතාවක් p1 විදිහට තියෙන්නේ 2 වතාවක් x ඍණ 2 බෙදීම p නෝට් විදිහට තියෙන්නේ x වර්ග x ඍණ 2 වර්ගය. එතකොට මම මේක සුළු කරොත් එහෙම මෙතන x එකක් එනවා. එතකොට එනවා x 2 ගුණ කිරීම x ඍණ 2 බෙදීම x වර්ග වතාවක් x ඍණ 2 වර්ගය. එතකොට මේක සුළු කරත හැකි මේ x ඍණ 2 වර්ගයට මේ x ඍණ 2 කැපිලා යනවා. මේ x ට මේ x කැපිලා යනවා. එතකොට ඉතුරු වෙනවා ප්‍රකාශනයක් 2 බෙදීම x ඍණ 2 කියලා. sorry x වතාවක් x ඍණ 2. මෙතන x එකක් ඉතුරු වෙනවා. එතකොට x වතාවක් x ඍණ 2 කියලා ප්‍රකාශනයක් ඉතුරු වෙනවා. මෙන්න මේ ප්‍රකාශනයේ x වලට බිඳුව ආදේශ කරොත් මේ ප්‍රකාශනය දැන් අපි x සමානයි බිඳුවනේ ගන්න. එතකොට මේ ප්‍රකාශනයේ x වලට බිඳුව ආදේශ කරාම මෙතන බිඳුව මෙතන ඍණ 2ක් එනවා. මෙතන බිඳුව ආදේශ කරනවා මේ යට සම්පූර්ණ පදයෙන් බිඳුවක් වෙලා යනවා. එතකොට මෙතනින් අනන්තයක් එනවා. අන්ද x සමානයි බිඳුව ආදේශ කරාම මෙතන x වලට බිඳුව ආදේශ කරොත් මෙතනත් බිඳුව ආදේශ වෙනවා. එතකොට යට සම්පූර්ණ පදයෙන් බිඳුවක් වෙලා යනවා. එතකොට මේ පදේ x සමානයි බිඳුවක් වෙද්දී q1 කියන එක අනන්තයක් වෙනවා. එකක් හෙව්වත් ඇති. අපි නිකම්ම දෙවෙනි එකත් හොයලා බැලුවොත් එතකොට එනවා x ඍණ a ගේ වර්ගය වතාවක් p2 බෙදීම p නෝට් නේ. x ඍණ a කියලා ගන්න. එතකොට බිඳුව එන්නේ x වල වර්ගය කියලා මම ලියන x ඍණ බිඳුවනේ. a වලට ගන්න බිඳුව නිසා x ඍණ බිඳුවේ වර්ගය කියලා කියන්නේ x වර්ගය. වතාවක් p2 විදියට තියෙනවා x ධන 3 මේකේ තියෙනවා x වර්ගය වතාවක් x ඍණ 2 වර්ගය කිය. අනේ p නෝට් කියලා කියන්නේ මේක x වර්ගය වතාවක් x ඍණ 2 වර්ගය. මේකම සුළු කරොත් x වර්ගයට x වර්ගය කැපිලා යනවා. x ධන 3 බෙදීම x ඍණ 2 වර්ගය. මේකෙත් x වලට බිඳුව ආදේශ කරොත් එහෙම මෙතනින් එනවා 3 මෙතනින් ඍණ 2 වර්ගය කියලා කියන්නේ 4යි. එතකොට අන්න මෙතනින් උත්තරයක් එනවා. එතකොට Q2ට උත්තරයක් එනවා. ඒ වුණාට ඉරෙගියුලර් සිංගියුලර් වල අර්ථ දැක්වීමේදී කියන්නේ Q1 සහ Q2 යන පද දෙකෙන් එකක් හරි.
ලියලා තියෙනවා මෙතන when x equal a q1 or q2 q1 or q2 q1 හරි q2 හරි යන පද දෙකෙන් එකක් හරි අනන්තයක් වෙනවා නම් අපි ඒ ගත්ත x ලගයන් වලට කියනවා irregular singular කියලා. එහෙනම් මට කියත හැකි x සමානයි 0 is an irregular singular point කියලා. irregular singular point. equation 1. හරි. එහෙනම් ඒක හෙව්වට පස්සේ දැන් x සමානයි බිඳුව හරි. දැන් තව අපිට singular point එකක් තියෙනවනේ x සමානයි 2 කියලා. එහෙනම් ඒකත් හොයන්න ඕනේ regularද irregularද කියලා. මම එහෙනම් දැන් ගන්නවා x සමානයි 2. එතකොට x සමානයි 2 කියන එකටත් q1 q2 කියන ප්‍රකාශනයට ආදේශ කරන්න ඕනේ x ඍණ a වතාවක් p1 over p0. එතකොට q1 සමානයි a වෙනුවට ආදේශ කරන්නේ 2 x ඍණ 2 වතාවක් p1 විදිහට තියෙන්නේ මෙතන තියෙන මේ 2 වතාවක් x ඍණ 2 p0 විදිහට තියෙන්නේ අපිට x වර්ග මම මෙතෙන් ගෙලින් ප්‍රකාශනය කරනවා x වර්ග x ඍණ 2 වර්ගය කියලා. එතකොට මේකම සුළු කරොත් මෙතන x ඍණ 2ට මෙතන x ඍණ 2 එකක් කැපිලා යනවා. එතකොට මට q1 කියන එකට ප්‍රකාශනයක් එනවා. මේ x ඍණ 2කටත් මේ x ඍණ 2 කපලා යනවා. එතකොට x ඍණ 2 සම්පූර්ණයෙන් පල්ලෙහා කැපිලා එනවා. යට එනවා 2 යට x වර්ග කියලා. එතකොට x මේකේ x වෙනුවට අපි ආදේශ කරන්න ඕනේ 2. x සමානයි 2නේ. එහෙනම් q1 කියලා කියන්නේ 2 යට 4 උත්තරයේ විදියට එනවා අපිට 2කින් 1 භාගයයි කියලා. උත්තරේ එනවා භාගයයි කියලා. එහෙනම් q2 එකත් මේ විදිහටම හොයන්න ඕනේ. q2 කියලා කියන්නේ x ඍණ a ගේ වර්ගය වතාවක් p2 බෙදීම p0. එතකොට මම ගත්තොත් x ඍණ a කියලා කියන්නේ 2යි. මේකේ පටලවා ගන්න එපා. මේ a වෙනුවට ආදේශ කරන්නේත් මේ x වලට ගන්නාගේම තමයි. මොකද අපි අර්ථ දැක්වීමේදී කියනවානේ x සමානයි a වෙනකොට තමයි x equal a p0 එක බිඳුවක් වෙනවා නම් a වලට singular point කියන්නේ කියලා. එතකොට මේ a කියලා කියන්නේ x වලට දීලා තියෙනාගේම තමයි. ඒක පටලවා ගන්න එපා. එතකොට මෙතන a වෙනුවට ආදේශ කරන්නේත් මේ singular point එකක් විදිහට උත්තරේම තමයි. එතකොට මේකේ දෙවෙනි එකේ p2 බෙදීම p0 විදිහට තියෙන්න ඕනේ x ධන 3 බෙදීම x වර්ග වතාවක් x ඍණ 2 වර්ගය. එතකොට මම මේක සුළු කරොත් එහෙනම් මෙතන x ඍණ 2 වර්ගයට මේ x ඍණ 2 වර්ගය කෙලින්ම සුළු වෙලා යනවා. එතකොට උත්තරයක් එනවා x ධන 3 බෙදීම x වර්ගය කියලා. එතකොට x වෙනුවට මට දාත හැකි 2 කියන එක. එතකොට 2 ධන 3 කියලා කියන්නේ මෙතනින් 5ක් එනවා. යට 7 නැහැ. 5 බෙදීම 4 කියලා උත්තරයක් එනවා. එහෙනම් දැන් q1 සහ q2 කියන දෙකටම අපිට උත්තරයක් ඇවිල්ලා තියෙනවා. අනන්තය නොවි උත්තරයක් ඇවිල්ලා තියෙනවා. q1 සහ q2 කියන දෙකටම අපිට ආන්සර් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා මට කියත හැකි x සමානයි 2 කියලා කියන්නේ මෙන්න මේ දීලා තියෙන ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකේ අපිට මේ තියෙන ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකේ regular singular point එකක් කියලා. නම් මම ලියනවා when x equal to is a regular singular point. Regular singular point of equation 1. එහෙනම් මේ විදිහට තමයි කොහොමද regularද singularද කියලා හොයාගන්නේ. මුලින්ම අපි එහෙනම් differential equation එකේ p0x වල දීලා තියෙන ගැන ආදේශ කරලා බලන්න ඕනේ. ඒක singular point එකක්ද කියලා. ඒක singular point එකක් වෙනවා නම් ඊට පස්සේ අපි හොයන්න ඕනේ ඒක regular එකක්ද irregular එකක්ද කියලා. ඒක හොයන්න මෙන්න මේ q1 සහ q2 කියන ප්‍රකාශන දෙක මතක තියෙන්න ඕනේ. q1 කියලා කියන්නේ x ඍණ a වතාවක් p1 බෙදීම p0.
Q2 කියලා කියන්නේ එක්ස්ට්‍රීම් A වල වර්ගයව තමයි P2 බෙදීම P0. අනිත් කාරණාව තමයි මතක තියාගන්න ඕන එක මේ A වෙනුවට අපි ආදේශ කරන්නේ අර x වලට ආව සිංගියුලර් පොයින්ට් එකම තමයි. දැන් x සමානයි බිඳුව කියලා කියන්නේ සිංගියුලර් පොයින්ට් එකනේ. එතකොට A වෙනුවටත් බිඳුව ආදේශ කරන්නේ මෙන්න මේ එන ප්‍රකාශනයේ අන්තිමට එන ප්‍රකාශනයේ x වෙනුවටත් ආදේශ කරන්න ඕනේ බිඳුව. හරි මෙතන නම් දෙක තියෙන්නේ. එතකොට මේකේ A වෙනුවට 2 x වෙනුවට 2 තමයි ආදේශ කරන්න ඕනේ. දැන් බලමු අපි කොහොමද මේ සිංගියුලර් පොයින්ට් එකක් තියෙන ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එක පවර් සීරීස් සොලියුෂන් එක හොයන්නේ කියලා. මුලින්ම දැන් අපි දන්නවානේ මේ සිංගියුලර් පොයින්ට් තියෙන ඉක්වේෂන් බෙදෙනවා කොටස් දෙකකට රෙගියුලර් සිංගියුලර් සහ ඉරෙගියුලර් සිංගියුලර් කියලා. කොටස් දෙකකට බෙදුනට මේ විදිහට කොටස් දෙකකට බෙදුනට අපිට තියෙන්නේ රෙගියුලර් සිංගියුලර් පොයින්ට් එකක් තියෙන ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් වල පවර් සීරීස් සොලියුෂන් හොයන්න. මේ වෙනකන් එක්සෑම් එකට ඇවිල්ලා තියෙන ගණන් වල තියෙන්නේ රෙගියුලර් සිංගියුලර් පොයින්ට් එකක් තියෙන ඉක්වේෂන් වල පවර් සීරීස් සොලියුෂන් හොයන්න. මේකෙදි අපි පාවිච්චි කරන පොඩි මෙතඩ් එකක් ඒකට කියනවා ෆෝබියන් මෙතඩ් කියලා. ෆෝබිනියස් මෙතඩ් කියලා කියන්නේ ෆෝබිනියස් මෙතඩ් කියලා ක්‍රමයක් පාවිච්චි කරනවා. මේ ෆෝබිනියස් මෙතඩ් කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් x සමානයි බිඳුව if x equals 0 is the singularity of the equation. ඒ කියන්නේ regular singularity of the equation. x සමානයි බිඳුව කියලා කියන්නේ regular singular point එකක් නම් equation එකේ දීලා තියෙන differential equation එකේ x සමානයි බිඳුව කියලා කියන්නේ regular singularity of the equation. එහෙනම් x සමානයි බිඳුව කියලා කියන්නේ regular singular point එකක් නම් දීලා තියෙන differential equation එකේ regular singular point එකක් නම් අන්න ඒ වගේ ගණන් වල power series solution එක හොයන්න තමයි මෙන්න මේ Fobian method එක කියන එක අපි පාවිච්චි කරන්නේ. මේකෙදී අර කලින් වගේ නෑ ordinary point වලදී අපි උපකල්පනයක් ගත්තේ y සමානයි a0 ධන a1x ධන a2x වල වර්ගය කියලා. ඒ වගේ මෙන්න මේ මෙතඩ් එකේදීත් අපි පාවිච්චි කරන උපකල්පනයක් මෙන්න මේ උපකල්පනය මතක තියෙන්න ඕනේ. මේක පාවිච්චි කරන්නේ රෙගියුලර් සිංගියුලර් පොයින්ට් එකක් තියෙන ඉක්වේෂන් වලට විතරයි. ඒක තමයි y සමානයි a0 x වල m ධන a1 x වල m ධන 1 ධන a2 x වල m ධන 2 ධන a3 x වල m ධන 3 ධන ඔය විදිහට ගිහිල්ලා එනවා an x වල m ධන n කියලා. ඔය විදිහට අපිට එනවා. එතකොට මම මේක මේ දිග ප්‍රකාශනය කෙටි කරලා ලියා ගන්න පුළුවන් මට y සමානයි සිග්මා දාලා k සමානයි බිඳුවේ ඉඳලා අනන්තයට යද්දී a වල k x වල m ධන k කියලා. එතකොට මේක අපිට ලියාගත්ත හැකි y සමානයි සිග්මා k සමානයි බිඳුවේ ඉඳලා අනන්තයට යද්දී a වල k x වල m ධන k කියලා මට ලියා ගන්න පුළුවන්. දැන් අර කලින් පියවර විදිහටම තමයි කරන්නේ. එහෙනම් ඊළඟ පියවර තමයි y dash සහ y double dash හොයාගන්න එක. මේකෙදි y dash ගද්දී බලන්න පළවෙනි එකෙන් y dash ගද්දී එනවා m වතාවක් k0 x වල m ඍණ 1 කියලා පදයක්. එහෙනම් මේකේ පළවෙනි පාර අවකලනය කරාම a0 එක ඒ විදිහටම තියෙනවා. දැන් ordinary point එකේ a0 එක කැපිලා ගිහලා a1 වලින් පටන් ගත්තේ. ඒ නිසා අපි k සමාන 1 ඉඳලා පටන් ගත්තේ. දැන් මේකෙදි එහෙම වෙන්නේ නැහැ. මේකෙදි y dash එක විදිහට එනවා k සමානයි බිඳුවේ ඉඳලාම තමයි යන්නේ. මෙන්න මේක පටලවා ගන්න එපා. ordinary point එකේදී k සමාන 1 ඉඳලා පටන් ගන්නෙ. singular point එකක් තියෙන equation වල k සමානයි බිඳුවේ ඉඳලාම තමයි පටන් ගන්න. k සමානයි බිඳුවේ ඉඳලා අනන්තයට යද්දී මම මේක අවකලනය කරොත් a වල k වතාවක් m ධන k කියන පදේ ඉස්සරහට ගිහලා x වල m ධන k ඍණ 1 කියලා පදයක් එනවා. මේක තමයි y dash කියලා එන්නේ.
ඊට පස්සේ එනවා y double dash කියන එකත් හොයාගන්න ඕනේ. ඒක එනවා sigma k සමානයි බිඳුවේ ඉඳලා අනන්තයට යද්දී a වල k m ධන k m ධන k ඍණ 1 වතාවක් x වල m ධන k ඍණ 2 කියලා. එහෙනම් මේ ඊළඟ පියවර විදිහට කරන්න ඕනේ y වලින් y dash සහ y double dash කියන ප්‍රකාශන දෙක ලබා ගන්න එක තමයි කරන්න ඕනේ. දැන් අපි මෙතනට y dash y double dash කියන ප්‍රකාශන ටික ගත්තට පස්සේ ඒ ප්‍රකාශන ටික අපිට ගානේ දීලා තියෙන ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එකට ආදේශ කරන්නයි තියෙන්නේ. මම උදාහරණයක් පැහැදිලි කරන්න අර කලින් ගත්ත ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එකම ගන්නම්. මෙන්න මේ වගේ එකක් ගත්තොත් dx වර්ගය ධන p1 over p0 වතාවක් dy by dx ධන p2 බෙදීම p0 වතාවක් y equal 0. මෙන්න මේ ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක ගත්තොත් දැන් මෙන්න මේකට මේ අපි හොයාගත්ත y double dash y dash සහ y කියන ප්‍රකාශන ටික ආදේශ කරන්න ඕනේ. ආදේශ කරලා ඒකෙන් සමීකරණයක් හදාගෙන අපි ගන්නවා මෙන්න මේක ආදේශ කරාට පස්සේ එන සමේෂන් වලින් ලෝවස්ම පවර් එක තියෙන x වල අඩුම පවර් එක තියෙන පදයේ සංගුණක ටික. ඒක බිඳුවට සමාන කරාම එන එකට අපි කියනවා ඉක්වේෂන් එකක් ඉන්ඩීසියල් ඉක්වේෂන් කියලා. ඉන්ඩීසියල් ඉක්වේෂන්. මොකද්ද ඉන්ඩීසියල් ඉක්වේෂන් එක කියලා කියන්නේ? එහෙනම් x වල අඩුතම පවර් එක තියෙන නැත්නම් අඩුතම බලය තියෙන පදයේ සංගුණක ටික බිඳුවට සමාන කරාම එන ප්‍රකාශනයට තමයි ඉන්ඩීසියල් ඉක්වේෂන් එක කියලා කියන්නේ. එතකොට මම ඒක ලිව්වොත් එහෙම ඒක අපිට අර්ථ දක්වන්න පුළුවන්. coefficient of lowest power of x equal to 0. මේකෙන් එන එක්ස්ප්‍රෙෂන් එක මේකෙන් එන ඒ කියන්නේ lowest power of x වල අඩුතම බලය තියෙන පදයේ සංගුණකට බිඳුවට සමාන කරාම එන ප්‍රකාශනයට තමයි අපි ඉන්ඩීසියල් ඉක්වේෂන් එක කියලා කියන්නේ. මේකේ lowest power එක හොයාගන්න විදිය ගානකින් සාකච්ඡා කරන්නම්. දැනට මතක තියාගන්න ඉන්ඩීසියල් ඉක්වේෂන් එක කියලා කියන්නේ x වල අඩුතම බලය තියෙන පදයේ සංගුණයකට බිඳුවට සමාන කරාම එන ප්‍රකාශනයට. අන්න ඒක තමයි ඉන්ඩීසියල් ඉක්වේෂන් එක කියලා කියන්නේ. මෙන්න මේ ඉන්ඩීසියල් ඉක්වේෂන් එක හදාගන්නේ අපිට මේ අපි ගන්න මේ සමේෂන් එකේ m කියලා පදයක් තියෙනවානේ. මෙන්න මේ m කියන පදයට උත්තර ගන්න තමයි මෙන්න මේ ඉන්ඩීසියල් ඉක්වේෂන් එක හදාගන්නේ. දැන් ඉන්ඩීසියල් ඉක්වේෂන් එක හදාගන්නේ මෙන්න මේ m කියන අපි උපකල්පනය ගන්න m කියන සංකේතයට උත්තරයක් ගන්න. එතකොට මේ m කියන ඒවලට අපි හඳුන්වනවා roots කියලා. m කියන ඒවලට කියනවා roots කියලා. මේ m කියලා කියන්නේ roots වලට. ඊට පස්සේ අපි කරන්නේ ඉන්ඩීසියල් ඉක්වේෂන් එක හදලා මෙන්න මේ roots හොයාගන්න එක තමයි කරන්නේ. අපිට roots විදියට roots කියලා කියන්නේ මෙන්න මේ අපි ගන්න උපකල්පනයේ m වලට එන උත්තර මේ roots වලට උත්තර දෙකක් එනවා. මේක ලියන්න. අපිට m වලට උත්තර දෙකක් එන්න ඕනේ. එතකොට මේ m වලට එන උත්තරේ අනුව අවසාන පිළිතුර වෙනස් පිළිතුර තියන්න ඕනේ කොහොමද කියලා අපි තීරණය කරගන්න ඕනේ. එහෙනම් මුලින්ම බලන්න ඕනේ මේක පොඩ්ඩක් සංකීර්ණ ඕඩිනරි පොයින්ට් වලට වඩා. එතකොට මේ සිංගියුලර් පොයින්ට් තියෙන ඒ වල මුලින්ම බලන්න ඕනේ මේක රෙගියුලර් පොයින්ට් එකක් තියෙන ඉක්වේෂන් එකක්ද ඉරෙගියුලර් පොයින්ට් එකක් තියෙන ඉක්වේෂන් එකක්ද කියලා. එතකොට ඉරෙගියුලර් නම් අමතක කරන්න ඕන මොකද ඒ විදිහේ ඒක අපිට නැති නිසා.
තියෙන regular singular point. එතකොට regular singular point වෙලා අපි ගන්න උපකල්පනය මොකද්ද? ඒ උපකල්පනයෙන් හදාගන්න equation එක මොකද්ද? ඒ equation එකකින් හොයන්නේ මොනවද? ඒ equation එක හදාගන්නේ මේ m කියන පදයට උත්තර ගන්න. m කියන එකට එතකොට roots එනවා. roots විදියට එන්නේ answers දෙකක්. ඒන answers අනුව අවසාන පිළිතුර complete solution එක කියලා කියනවා. complete solution එක තියන්න ඕන විදිහ වෙනස් වෙනවා. ඒක ආකාර හතරකට තියෙනවා. හතරකට තිබ්බට අපිට සාමාන්‍යයෙන් තියෙන්නේ 3යි. 3ෙනුත් උපරිම આવොත් දෙකක් තමයි එන්නේ. ගොඩක් ඇවිල්ලා තියෙන එක ක්‍රමයයි. මම ඒක නිසා පළවෙනි ක්‍රමයේ විදිහට මේ රූට් එව්වට පස්සේ මම එන්නම් පළවෙනි ක්‍රමයේ විදිහට ගන්නේ මෙන්න මේ හොයන රූට්ස් වල එකිනෙකට වෙනස් රූට්ස් නම් එන්නේ. ඒ කියන්නේ m1 මම කියවනේ මේකට m වලට උත්තර දෙකක් එනවා කියලා. ඒ එනේ වලට m1 and m2 මේ විදිහට එකිනෙකට වෙනස් උත්තර දෙකක් එනවා නම් m1 and m2 කියලා. m1 m2 උත්තර දෙක වෙනස් නම් m1 ඍණ m2 does not equal to 0. ඒ කියන්නේ m1 m2 සමාන වෙන්න බෑනේ. m1 m2 අසමාන වුණොත් තමයි බිඳුවට අසමාන වෙන්නේ. ඊට අමතරව m1 ගෙන් m2 අඩු කරාම හරි m2 ගෙන් m1 අඩු කරාම හරි පූර්ණ සංඛ්‍යාවක් එන්න බෑ. දශම සංඛ්‍යාව භාග සංඛ්‍යාවක් එන්න ඕනේ. එතකොට ඒක මට කියන්න පුළුවන් when roots m1 and m2 are distinct and not differing by an integer. මෙන්න මෙහෙම දෙකක් නම් අපිට m වලට එන උත්තර දෙක එකිනෙකට අසමාන ඒකේ වෙනස පූර්ණ සංඛ්‍යාවක් නොවන. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම ගත්තොත් m1 ට එනවා උත්තරේ එකක් කියලා m2 ට එනවා උත්තරේ දෙකක් කියලා. එතකොට එක ඍණ දෙක කියලා කියන්නේ උත්තරේ ඍණ එකයිනේ. එතකොට ඒ කියලා කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් තමයි වෙනසට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් මේ වගේ ඒවා ගන්න බෑ. එහෙනම් උදාහරණයකට මට ගන්න පුළුවන් මෙන්න මේ වගේ. එතන මම එක්සැම්පල් එකකට ගත්තොත් එක්සැම්පල් එකකට m1 ට මට ඇවිල්ලා තියෙනවා භාගය m2 ට ඇවිල්ලා තියෙනවා 2. මෙන්න මේ වගේ රූට්ස් දෙකක් ආවොත් මේ දෙකේ වෙනස ගත්තොත් එනවා අපිට එකමාරක්. එතකොට වෙනස එකමාරක් එනවනේ. ඒ වගේ පූර්ණ සංඛ්‍යාවක් නොවි භාග සංඛ්‍යාවක් එනවා නම් අන්න ඒ වගේ ඒක අපේ අවසාන සොලියුෂන් එක. ඒකට කියනවා the complete solution කියලා. complete solution. solution එක තියන්න ඕනේ මෙන්න මේ ආකාරයට. y සමානයි c1 y m1 ධන c2 y m2 මේකත් මතක තියාගන්න ඕන එක. එහෙනම් ඉන්ඩිවිජුවල් ඉක්වේෂන් එක හදලා ඒකෙන් m ට උත්තර දෙකක් ගත්තට පස්සේ m1 m2 කියලා උත්තර දෙකක් ගත්තට පස්සේ ඒ උත්තර දෙක එකිනෙකට වෙනස් නම් සහ ඒ දෙකේ වෙනස පූර්ණ සංඛ්‍යාවක් නොවෙනවා නම් මෙන්න මේ වගේ m1 m2 පූර්ණ සංඛ්‍යාවක් නොවෙනවා නම් m1 ට භාගය වෙලා තියෙනවා m2 ට දෙක වෙලා දෙනවා. ඒකට වෙනස පූර්ණ සංඛ්‍යාවක් වෙන්නේ නැහැ. අන්න ඒ වගේ වල complete solution එක හොයන්නේ මෙන්න complete solution එක මෙන්න මේ ආකාරයෙන් තියෙන්න ඕනේ. හරි මේක තමයි පළවෙනි කේස් එක. දෙවෙනි කේස් එක විදිහට ගන්නේ දෙවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමයේ විදිහට ගන්නේ m1 සහ m2 ට එන උත්තර දෙක සමානයි නම් m2 නම් m1 සමානයි m2 m1
M1 කියන M2 කියන ප්‍රකාශ රූට් දෙක සමානයි නම් ඒ වගේ ඒක කොහොමද සොලියුෂන් එක තියන්නේ කියලා තමයි දැන් බලන්නේ. ඒකට මම මේක ලියන හැකි when roots M1 and M2 are equal. ඒ කියන්නේ M1 සමාන M2. මෙන්න මේ වගේ එක complete solution එක වෙන්නේ complete solution එක වෙන්නේ මෙන්න මෙහෙම එකක්. y සමානයි c1 y m1 ධන c2 දබා y යට දබා m වතාවක් M2 විදිහට තියෙනෙත් M1 ඒ නිසා මට M1 කියලාම ලියන්න පුළුවන්. M2 විදිහට තියෙනෙත් M1ම නිසා මට මෙහෙම ලියන්න පුළුවන්. එහෙනම් මෙන්න මේකත් මතක තියාගන්න ඕනේ. අපිට ගොඩක්ම තියෙන්නේ මේ විදිහට මෙන්න මේ දෙකින් එන ඒවා තමයි ගොඩක්ම තියෙන්නේ. අනිත් ක්‍රමය තුන්වෙනි ක්‍රමය විදිහට තියෙන්නේ රූට්ස් විදිහට එන M1 සහ M2 එකිනෙකට වෙනස් සහ ඒකේ වෙනස පූර්ණ සංඛ්‍යාවක් වෙන ඒවා. අපි මුලින්ම කිව්වේ පූර්ණ සංඛ්‍යාවක් නොවන ඒවානේ. මෙතන මුලින්ම කිව්වා පූර්ණ සංඛ්‍යාවක් නොවන ඒවා. මේ තියෙන්නේ M1 සහ M2 එකිනෙකට වෙනස් සහ පූර්ණ සංඛ්‍යාවක් නොවන එකක් ආවොත් මේ විදිහට සොලියුෂන් එක තියෙන්නේ. දැන් බලන්න යන්නේ පූර්ණ සංඛ්‍යාවක් වෙන එකක් ආවොත් කොහොමද සොලියුෂන් එක තියන්නේ කියලා. ඒකට මට ඒක ලියත හැකි M1 and M2 roots M1 and M2 are distinct and differ by an integer. ඒ කියන්නේ M1 සහ M1ට එකිනෙකට වෙනස් උත්තර දෙකක් ඇවිල්ලා ඒ දෙකේ වෙනස පූර්ණ සංඛ්‍යාවක් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එක්සැම්පල් එකක් විදිහට ගන්නවා. උදාහරණයක් විදිහට M1 සමානයි 2 ඇවිල්ලා M2 සමානයි 4 ආවොත් දැන් මේ දෙකේ වෙනස ගත්තොත් එහෙම වෙනස දෙකක් නේ. ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් වෙලා. ඒ කියන්නේ අන්න ඒ වගේ වල වෙනස පූර්ණ සංඛ්‍යාවක් වෙන ඒ වගේ අවසාන පිළිතුර තියන්නේ y සමානයි ඒක ලියන්න ඕනේ the complete solution එක අවසාන solution එක වෙන්නේ y සමානයි c1 y m1 ධන c2 දබා y යට දබා m වතාවක් m2 අර කලින් ගත්ත එකම තමයි ඊට උඩ ගත්තේ මේ ඉක්වේෂන් දෙක සමාන වෙද්දී එන ප්‍රකාශම තමයි ඒක m1 වෙනුවට m2 තමයි ආදේශ වෙන්නේ. ඒකට මෙතන m2 තමයි ආදේශ වෙන්නේ. මෙන්න මේක තමයි අනිත් ක්‍රමය. අපිට තියෙන්නේ ඔන්න ඔය ක්‍රම තුන තමයි. එතකොට මේ ක්‍රම තුනෙනුත් වැඩිපුරම එන්නේ අර කලින් කියපු ක්‍රම දෙකෙන්. මෙන්න මේ ක්‍රම දෙකෙන් මෙන්න මේ ක්‍රමය තමයි. මේ කියපු ක්‍රම දෙකෙන් මෙන්න මේ ක්‍රමය මුලින්ම අපි කරපු ක්‍රමය තමයි
වැඩිපුරම අපිට ගණන් වලට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඇවිල්ලා තියෙන්නේ මේ ක්‍රමය. ඒ නිසා මේ ක්‍රමයෙන් ගණන් හදන විදිය පොඩ්ඩක් වැඩිපුර බලා ගන්න කොහොමද හදන්නේ කියලා. හරි ඊට පස්සේ බලමු කොහොමද දැන් මේ වගේ ගණනක් ආවොත් කොහොමද ඒකේ පවර් සීරීස් සොලියුෂන් හොයන්නේ කියලා.